ඔයාලා දන්නවද ලංකාවේ විදුලි දුම්රිය ව්‍යාපෘතිය සඳහා මේ වෙද්දිත් කැබිනට් අනුමැතිය ලැබිලා තියෙනවා කියලා. ඉතින් මෙරට ප්‍රවාහන ධාරිතාව වැඩි දියුණු කිරීම, ගමන් කාලය අවම කිරීම සහ පරිසර හිතකාමී මෙන්ම තිරසර මහජන ප්‍රවාහනයක් ස්ථාපිත කිරීම සඳහා මේ වෙද්දී දුම්රිය මාර්ග විද්‍යුත්කරණය කරන්න රජය සහ බලධාරීන් කටයුතු කරමින් ඉන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මේ දුම්රිය ව්‍යාපෘතිය ඔබ නොදත් විස්තර වගේම මේ දුම්රිය ව්‍යාපෘතියෙන් ජනතාවට ලැබෙන ප්‍රතිලාභ සහ වාසි අවාසි ගැන. මුලින්ම මේ විදුලි දුම්රිය ව්‍යාපෘතිය විස්තර ටිකක් කියන්නම්. කොහොමද දුම්රිය විද්‍යුත්කරණය වෙන්නේ? මේ ව්‍යාපෘතිය මුල් අදිරේ විදියට ප්‍රධාන දුම්රිය මාර්ගයේ මරදාන සිට රාගම දක්වා දුම්රිය මාර්ගයත්, කැලණිවැලි දුම්රිය මාර්ගයේ මරදාන සිට මාකුඹුර දක්වා දුම්රිය මාර්ගයත්, මුහුදුබඩ මාර්ගයේ මරදාන සිට පානදුර දක්වා දුම්රිය මාර්ගයත් ඉදිකිරීම සඳහා අවශ්‍ය පියවර ගැනීමට නියමිතයි. ඒ වගේම ඉදිරි අනාගතයේදී දුම්රිය මාර්ග විද්‍යුත්කරණය කිරීම කේන්ද්‍ර කරගත් දැනට අධික ජනගණත්වයක් පවතින දුම්රිය ස්ථාන ලෙස ගම්පහ, වේයන්ගොඩ, මීරිගම සහ පොල්ගහවෙල දුම්රිය ස්ථාන සංවර්ධනය කිරීමේ වැඩසටහන් කීපයකුත් මේ ව්‍යාපෘතියටම අයත්. ඉතින් වර්තමානයේ ශ්‍රී ලංකාවේ දුම්රිය මෙහෙයුම් වල බහුතරය ඩීසල් බලයෙන් ක්‍රියාත්මක වන දුම්රියෙන්. ඉතින් මේ නිසා මෙහෙයුම් කාර්යක්ෂමතාව සහ සේවා විශ්වාසනීයත්වය වැඩි දියුණු කිරීම සඳහා බොහෝ දුම්රිය මාර්ග සංඥා පද්ධති සහ ඊට අදාළ යටිතල පහසුකම් වැඩි දියුණු කිරීමේ අවශ්‍යතාවක් පවතිනවා. ඉතින් ඒ නිසා නවීන හා තිරසර දුම්රිය ප්‍රවාහන පද්ධතියක් ස්ථාපිත කිරීමේ අරමුණින් නව දුම්රිය මාර්ග ඉදිකිරීම, ද්විත්ව මාර්ග ඉදිකිරීම, සංඥා පද්ධති වැඩි දියුණු කිරීම සහ දුම්රිය මාර්ග විද්‍යුත්කරණය කේන්ද්‍ර කරගත් දුම්රිය සංවර්ධන වැඩසටහන් කීපයක්ම ශ්‍රී ලංකා රජය විසින් ආරම්භ කරලා තියෙනවා. ඉතින් ලංකාවේ මිනිස්සු මේ වෙද්දී ගෙවන කාර්යබහුල ජීවිතයත් එක්ක මේ ප්‍රවාහනය කාර්යක්ෂම කිරීම ඉතාම වැදගත් සාධකයක් බවට පත් වෙලා තියෙනවා. ඒකේ මුල් පියවරක් විදිහට තමයි කොළඹ නගරය වෙත ජනතාවට ඉක්මනින්ම සහ පහසුවෙන්ම ළඟාවීමට මේ ව්‍යාපෘතිය ආරම්භෙන්නේ. ඉතින් මේ ව්‍යාපෘතිය ආරම්භෙද්දී අද අපි ලෝකේ ඉන්නේ කොතනද? ලෝකේ සෑම රටකම වගේ මේ වෙද්දී විදුලි දුම්රිය ගමන් කරනවා. ලෝකේ දුම්රිය විද්‍යුත්කරණය වෙලා නැත්තේ රටවල් කිහිපයක් විතරයි. ඔයාලා දන්නවද මේ වෙද්දී ඩොලර් බිලියන් 4ක් වියදම් කරලා ඉතියෝපියාවත් විදුලි දුම්රිය මාර්ග ස්ථාපිත කරලා දුම්රිය පාවිච්චි කරනවා. ඒ 2018 අවුරුද්දේ ඉඳන්. ඉතින් ඉතියෝපියාව වගේ දිලිඳු රටකටත් විදුලි දුම්රිය භාවිතා කරන්න පුළුවන් නම් අපි වගේ සියලු සම්පත් වලින් පරිපූර්ණ රටකට විදුලි දුම්රිය පාවිච්චි කරන්න බැරියයි. ඉතින් මීට අමතරව ලෝකයේ බොහෝ රටවල්, විශේෂයෙන්ම ඉන්දියාව, චීනය, ජපානය, දකුණු කොරියාව වගේ රටවල් මේ විද්‍යුත් දුම්රිය පද්ධති නිසා ශ්‍රේෂ්ඨ ජාල ගොඩනගාගෙන තියෙනවා. ඉතින් ලංකාවේ ගමන යන්නේත් අන්න ඒ දිශාවටමයි. ශ්‍රී ලංකාවේ විශේෂයෙන්ම බස්නාහිර පළාතේ රථවාහන තදබදය බරපතල ගැටලුවකට මුහුණ දෙනවා. මේකට විශේෂම හේතුව විදිහට පෞද්ගලික වාහන මේ තදාසන්න ප්‍රදේශවලට ඇතුල් කිරීම හඳුන්වන්න පුළුවන්. සරලවම කියනවා නම් ඕනෑම කෙනෙක් හිතන්නේ බස් එකේ, ට්‍රේන් එකේ පරක්කු වෙලා දූවිලි කකා හිටගෙන එල්ලිලා වැඩට යනවට වඩා හොඳයි තමන්ගේම වාහනයක වැඩට යන එක කියලා. ඉතින් මේ විදිහට හිතලා පෞද්ගලික වාහන තදාසන්න ප්‍රදේශවලට ඇතුල් කිරීම නිසා බොහෝ රථවාහන මාර්ග තදබදයට අහු වෙනවා. ඉතින් මේක අඩු කරන්න පුළුවන් හොඳම සේවාවක් තමයි දුම්රිය විද්‍යුත්කරණය. රටක ප්‍රවාහනය සැප පහසුව වෙලාවට සිද්ධ වෙනවා නම් මිනිස්සු පෞද්ගලික වාහන යොදාගෙන ගමන් කරනවා බොහොම අඩුයි. ඒ වගේම සිදුවෙන රථවාහන අනතුරු ප්‍රමාණයත් සැලකිය යුතු මට්ටමකින් අඩු වෙනවා. ඉතින් මොනවද දුම්රිය මාර්ග විද්‍යුත්කරණයෙන් ලැබෙන වාසි? ශ්‍රී ලංකාවේ දුම්රිය ව්‍යාපෘතිය විද්‍යුත්කරණය මගින් ශ්‍රී ලංකාවේ ප්‍රවාහන ධාරිතාව වැඩි කරන්න පුළුවන්. ඒ වගේම ගමනට යන කාලය අඩු නිසා මග පැය 3-4 රස්තියාදුව අඩු කරගන්නත් මේ මගින් හැකියාව තියෙනවා. ඒ වගේම පරිසර හිතගාමී ප්‍රවාහන සංස්කෘතියක් රට තුළ ස්ථාපිත කිරීමට මේක විශාල පිටුවහලක් වෙනවා වගේම ඉන්ධන භාවිතයෙන් තොර නිසා වායු දූෂණයත් ඉතාම අවමයි. ඒ විතරක් නෙමෙයි ජනතාවට ගමන් වියදම අඩු කරන්නත් මේක විශාල පිටුවහලක් වේවි. ඉතින් ශ්‍රී ලංකාවේ ප්‍රවාහනය හරිත ගමනාන්තයක් දෙසට ගෙන යාමේ අතිශය වැදගත් පියවරක් ලෙස මේක හඳුන්වන්න පුළුවන්. එතකොට ව්‍යාපෘතියේ අවාසි මොනවද? ඇත්තටම මේ ව්‍යාපෘතිය අවාසි තත්ත්වයක් තමයි මේ ව්‍යාපෘතිය අතිශය මිල අධික ව්‍යාපෘතියක් වීම. උඩින් ඇදෙන විදුලි රැහැන්, විදුලි පරිවර්තන ස්ථාන, නවීන දුම්රියන්, සංඥා පද්ධති, පාලන පද්ධති වගේ සියල්ලන් සඳහාම බිලියන ගණනක් වැය වෙන්න පුළුවන්. ඉතින් ශ්‍රී ලංකාව දැනට ආර්ථික අර්බුදයෙන් ගොඩ ඒමේ ක්‍රියාවලියේ සිටින රටක් නිසා ඒ වියදම දරා ගැනීම විශාල අභියෝගයක්. ඒ වගේම තවත් අවාසියක් තමයි
මේ ව්‍යාපෘතිය ජපානය ඉන්දියාව චීනය වගේ රටවල ණයපදනම මත රඳා පවතිනවා නම් ණය ගැනීම නිසා දිගුකාලීනව බාධා ඇතිවෙන්න පුළුවන්. ඊට අමතර මේ ව්‍යාපෘතිය සඳහා ගතවන කාලය සාමාන්‍ය දුම්රිය පද්ධතියක් ගොඩනගනවට වඩා වැඩි කාලයක් ගත වෙන්න පුළුවන්. ඒ වගේම නව දුම්රිය මාර්ග යොදා ගන්නවා නම් ඉදිකිරීම සඳහා ඉඩම් අත්පත් කර ගැනීමේ ක්‍රියාවලියත් සිදු කරන්න වෙනවා. ඒ වගේම විදුලි දුම්රිය ධාවනය සඳහා ස්ථාවර නිරන්තර විදුලි සැපයුමක් අවශ්‍ය වෙනවා විතරක් නෙවෙයි. මේ දුම්රිය සඳහා නඩත්තු සහ තාක්ෂණික දැනුමත් අවශ්‍ය වෙනවා. ඉතින් මේක රජය ගත්ත ඓතිහාසික තීරණයක්ද? ඔව්, මේක ශ්‍රී ලංකා රජය මෑතකදී ගත්ත ඓතිහාසික තීරණයක්. මොකද මේ වෙනකන් ශ්‍රී ලංකාවේ ජනතාවට විදේශ රටකදී හැරුණහම කිසිදු දිනක විදුලි දුම්රියක ගමන් කරන්න අවස්ථාව ලැබිලා නැහැ. ඒ වගේම ශ්‍රී ලංකාවේ දුම්රිය සේවය මුලින්ම ආරම්භ වුණේ 1864 මැයි 27 වෙනිදා. ඒ වෙද්දි අපේ රටේ තිබ්බේ බ්‍රිතාන්‍ය පාලන සමය. ඒ කාලේ කොළඹ කොටුවේ ඉඳලා අබේපුස්ස දක්වා ලංකාවේ ප්‍රථම රේල් ලයිනරය සවිකිරීම සිද්ධ කළා. ඉතින් එදා ඉඳලා අද වෙද්දි වසර 160කට වඩා වැඩි කාලයක් ගත වෙලා තියෙනවා මේ ලංකාවේ දුම්රිය ව්‍යාපෘතිය විද්‍යුත්කරණය කරන්න. ඉතින් වසර 160කට පසුව දුම්රිය විද්‍යුත්කරණය නොවීම ලංකාවේ ප්‍රවාහන ඉතිහාසයේ දිගුකාලීන නොසලකිල්ලේ ප්‍රතිඵලයක් විදියට හඳුන්වන්න පුළුවන්. ඉතින් උදාහරණයක් විදියට අපි මේක සසඳලා බලමු. ඉන්දියාව 1925 දී මුලින්ම දුම්රිය විද්‍යුත්කරණය කරන්නේ. ඒ වගේම ජපානය 1904 දී දුම්රිය විද්‍යුත්කරණය ආරම්භ කරලා අද වෙද්දි 100%ක්ම දුම්රිය විද්‍යුත්කරණය කරන්න සමත් වෙලා තියෙනවා. ඒ විතරක් නෙමේ චීනය ගත්තොත් 1950 දී දුම්රිය විද්‍යුත්කරණය ආරම්භ කරලා අද වෙද්දි හයි ස්පීඩ් දුම්රිය ජාලයක් නිර්මාණය කරන්න සමත් වෙලා තියෙනවා. ඉතින් මේ ගත්ත තීරණය ඓතිහාසික තීරණයක් කියන්නම හේතුව තමයි මේක හුදෙක් නව ව්‍යාපෘතියක්ම පමණක් නෙවෙයි. රටේ ප්‍රවාහන ආකෘතිය සම්පූර්ණයෙන්ම වෙනස් කිරීමට ගත්ත තීරණයක් මේක. ඒ වගේම බස්නාහිර පළාත ඉලක්ක කරලා විශේෂයෙන්ම ලංකාවේ ප්‍රධාන නගරය ඉලක්ක කරලා ප්‍රධාන දුම්රිය මාර්ගය, කැලණිවැලි දුම්රිය මාර්ගය සහ මුහුදුබඩ දුම්රිය මාර්ග කියන ත්‍රිත්වයම එකවර විද්‍යුත්කරණය කිරීම රටක කරන විශාල ආයෝජනයක්. ඒ වගේම බස්නාහිර පළාතේ ඉතා විශාල ජනගණත්වයක් ඉන්නවා. ඒ ජනතාවගේ ප්‍රවාහන අවශ්‍යතා දශකයකටත් වඩා වැඩි කාලයක් නොසලකා හැරලා තියෙනවා. ඒ නොසලකා හැරීම නිවැරදි කිරීමට ගත්ත හොඳම තීරණයක් සහ ප්‍රයන්තයක් තමයි මේක. ඉතින් ලංකා ඉතිහාසයේ කැබිනට් අනුමැතිය ලැබිලා පස්සේ අතෑරලා දාපු ප්‍රොජෙක්ට්ස් ඕන තරම් තියෙනවා. ඒ අතරේ මුදල් හොයාගන්න බැරි වුණු ප්‍රොජෙක්ට්ස් තියෙනවා. එහෙමත් නැත්නම් ටෙන්ඩර් දීලා අවුරුදු ගාණක් තිස්සේ ඇදෙන ප්‍රොජෙක්ට්ස් තියෙනවා. ඒ වගේම දේශපාලන වෙනස්කම් නිසා අතෑරලා දාපු ව්‍යාපෘතිත් ලංකාවේ ඕන තරම් තියෙනවා. ඉතින් මේ ව්‍යාපෘතියත් එවැනි ව්‍යාපෘතියක් නොවි සාර්ථක ව්‍යාපෘතියක් කිරීමේ වගකීම තියෙන්නේ මේ දේශපාලකයන් සහ බලධාරීන් අතේ. ඉතින් මේ ව්‍යාපෘතිය සිද්ධ වුණොත් මේ දුම්රිය විද්‍යුත්කරණය මේ ජනතාවට ලැබෙන වෙනස්ම විදිහේ අත්දැකීමක් වනවා නොඅනුමානයි. ඉතින් මේ දුම්රිය ව්‍යාපෘතිය ගැන ඔයාලගේ අදහසත් පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් අදට ගිහින් එන්නම්. ඕගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක්.